මොකද ඔබතුමාට තිබුණු ගුණේ මාසෙකට පස්සේ මේ බෙන්ත් අරගෙන මාසෙකට පස්සේ ඔළුවේ තිබුණ පැචස් අඩු වුණා. ඊට අමතරව ඔළුවේ තිබුණ කියන්නේ සොරයිසිස් පැචස්. ඔළුවේ තිබුණ සොරයිසිස් ඒ වගේම ඇඟෙත් තිබුණ දැන් ඔළුවේ පැටික ඔක්කොම අඩු වුණානේ. හා ඇඟෙත් තිබුණ පැල්ලම් ගොඩක් තිබුණා. හා පෙන්නන්නකෝ බලන්න. දැන් ඒවා සාමාන්‍යයෙන් මට දැන් ඉස්සර මම අල්ලන බන්ද තමයි තේරුම් ගත්තේ. ඔව්. දැන් පාට වෙනස් වුණා කියලා වයිෆ් කියනවා. ඔව්. නැත්තම් ඒගොල්ලෝ ඉස්සෙල්ලා ගුවේ මේ කරු පාට පැචස් තමයි තිබුණේ කියලා දැන් නම් එහෙම නැහැ. ඉතින් මම පේන්නේ තියෙනවා මේ කලර්ස් චේන්ජ්ස් කියන්න අමාරු. නමුත් අර කුඩු හැලෙන ගතිය තිබුණා කකුල් වල පොතු වල. දැන් ඒක පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. මාසෙකට පස්සේනේ. ඔව්. දැන් මෙහෙමයි. හෝමිපති වල හොඳ වෙන්නේ උඩින් ඉඳලා යටට. එහෙම නැත්නම් ඇතුලේ ඉඳලා එළියට ගහනවනේ. ඇතුලට ගහලා තියෙනනේ බටේර බේත් දීලා හොඳ වෙනවා කියලා කියන්නේ ඔක්කොම බටේර බේත් ගත්තොත් ඩොග් ගාලා මේක අඩු වෙනවා. මුළු ඇඟේම අඩු වෙලා කියලා ඇතුලට යනවා. ඇතුලට ගහලා දානවා ඉතින් හිතනවා අපිට හොඳයි කියලා. ඒකකින් ටිකක් කල් ගිහිල්ලා වෙන මොකක් හරි එකකින් ඉන්න පුළුවන්. වෙන ඇඟේ නරක ලෙඩක්. කෝළුවේ බ්‍රේන් ටියුමර් එකක් එන්න පුළුවන්, අරක එන්න පුළුවන්, මේක එන්න පුළුවන් යටට ගහනවා. හරි භයානකයි. දැන් අපි කරන්නේ ඔක්කොම එළියට ගන්නවා. සමහරුන්ට වැඩි වෙනවා, සොරයිසිස් වැඩි වෙනවා. හොඳට අර නරක විදිහට ඇතුලට ගහලා තියෙනවා නම් ඒක එළියට වැඩි වෙනවා හොඳටම. වැඩි වෙලා ඊට පස්සේ තමයි ඇඟෙන් ප්‍රතිශක්තිකරණ ඒකට බිල්ඩ් අප් වෙලා හොඳ වෙලා යන්නේ. දැන් මෙතුමට වෙලා තියෙන්නේ උඩේ ඉඳලා හොඳ වෙනවා. දැන් මේ හෙරින්ග්ස් ලෝ කියලා කියන්නේ මේකට හෝමියෝපති වල. ඒ කියන්නේ ඇතුලේ ඉඳලා එළියට ගහලා එළියට දාලානේ හොඳ වෙන්නේ. දැන් ඇත්තටම කුණු ගොඩක් හොඳ කරනවා නම් අල්මාරියක් ඇතුලට දාලා ලොක් කරන එක නෙවෙයි, අල්මාරියෙන් එළියට අරගෙන විසික් කරන එක නෙවෙයි. අල්මාරි සුද්ධ කරා කියලා කියන්නේ පිටින් පේන්නේ නැහැ කියන එක නෙවෙයි. දෙරරාද සදාකාලෙට නියම සෝයා කියන්නේ ඒක. ඒ වගේ වැඩ. එතකොට එළියේ තියෙන හැම එළියට ගහනවා කියන්නේ හැමෙන් තමයි පෙන්වන්නේ. එතකොට හැමෙන් පෙන්නලා දැන් උඩ ඉඳලා මෙතුමාගේ දැන් ඔළුවේ උඩ ඉඳලා මේ ටික හොඳ වෙලානේ. පහල චවචුට්ටක් තියෙනවා. එහෙමද කියගෙන යන්න බලන්න. ඔව් කකුල තව තුට්ට තියෙනවා. තාම මාසෙයිනේ සොරයිසිස්. මේක ලෝකෙම දුකන්නේ බැරි ලෙඩක්නේ සොරයිසිස් කියන්නේ. නමුත් මාසෙකින් මෙච්චර ගුණේ තියෙන එක ගොඩක් සන්තෝෂයි. සාමාන්‍යයෙන් මම නම් කියනවා මාස 6ක් විතර ගන්න ඕනේ කියලා. මාස 6. සාමාන්‍යයෙන් ඉතින් මාස 3 හොඳ වෙන්නත් පුළුවන්. නමුත් මාස 6ක් විතර ගන්න ඕන ඔබතුමාට තව ගොඩක් කම්ප්ලිකේටඩ් දේවල් තියෙනවා. ඒකයි. ඒ වගේ. ඉතින් මොකද හිතන්නේ මේ බෙහෙත් ගැන? දැන් කරගෙන යන අධිකට මත ඉතුරු මාසෙ මේ ගන්නකොට මොන වගේද යනුණාද ඔබතුමාට හොඳයි වගේද? ඔව් දැන් වෙනදා තීව්‍ර තත්ත්වෙත් එක්ක කම්පයර් කරලා බලනකොට මේ වෙනකොට හොඳ තත්ත්වේ තියෙනවා. ඇඟට මොන වගේ දැන් හොඳක් දැනෙනවද? ඔව් අර මේ ඔළුවේ පොඩි ප්‍රශ්නයක් තිබුණ ගතිය තිබුණා. මේ ඒක මේ මෑත කාලයකදී තිබුණ අර අන්බැලන්ස් ගතිය තිබුණා. ඒක ඉතින් ඊට කලනුත් ඇතිලා තියෙනවා. ඒක ඉතින් මේකත් එක්ක සම්බන්ධයක් නෑ මම හිතන්නේ මෙන්න මොකක් හරි ප්‍රශ්නයක් වෙන්න ඇති. ඔව් නෑ අප්පන් හෝමියෝපති ඔක්කොටම බෙහෙත් දීලා තියෙන්නේ. තව මාසෙයිනේ. ඒවත් ඔක්කොම හොඳ වෙලා යනත් එක බෙහෙත් දෙන්න. හරිනේ. ඕකේ. හරිනේ. ඔව්. ඔව් හරියට බෙහෙත් ටික කරනවනේ. මොකද මාත් දැන් ඉන්නේ. ඉතින් දැන් මහත් වැඩි වෙලා හරියට මේ කුඩු හැදෙනවා. එයා ගොඩක් බෙහෙත් කරලා අපි මේ ඉංග්‍රීසි බෙහෙත් ගොඩක් කරා. ඔළුවේ දාන්න ලිපිඩ් එකක් දීලා දුන්නා. බොන්න බෙහෙත් දීලා දුන්නා. ස්ටෙරොයිඩ් ක්‍රීම් කේලි වත්තල ගන්න දීලා දුන්නා. ඉතින් ඒව ගෑවට එවලිට විතරක් සාහනයක් තියෙන හිටපු ගමන් හරියට හම්බ වෙනවා. ආයෙ මතුවේ. අන්න ඒකනේ. ඒක අර යටට ගහන්න ස්ටෙරොයිඩ් දෙනවා. ඒක නරකයි. ස්ටෙරොයිඩ් හරිම නරකයි. අන්තිම වාසනේ. ඒක ගිහිල්ලා අක්මාවට යනවා. තව තව වැඩි වෙනවා. ඉතින් ඒකයි වැඩේ. එතන ඉඳලා ප්‍රතිශක්ති කරන්නත් වැඩි වෙනවා. හැපි හෝමෝන්ස් හැදෙනවානේ. මෙතන ඉඳලාම සුවපත්ලා යනවා. අපිට අර අපේ මහත්තයා අර වැටිලා අත කැඩී තියෙන සති දෙකක් හරියට කරන්න බැරි වුණා. ඒ බැරි වෙච්ච සති දෙක අපහු කරලා තමයි අපි ආවේ. අපිට ડોක්ටර් අපින් බෙහෙත් නැමැත්තුවේ නෑ. අපිට ડોක්ටර් කිව්වනේ අර සතියක් නොකර ඉන්න කියලා. අපිට එහෙම වුණා නෑ. හා හොඳයි. ඒක ටිකම වගේ කරා. කමන්නේ කමන්නේ. සමහරුන්ට අර වැඩි වෙනවනේ. එතකොට මං කියලා තියෙන කෝල් එකක් දෙන්න. එතකොට පොඩ්ඩක් නවත්තන්න කියලා. ඔබ මෙතුමට එහෙම වෙලා නෑ. ඔව්. ඊට පස්සේ දැන් ඉතින් කකුල් වල එක තමයි ඉතින් වෙනද මෙහෙම ඇල්ලුවාම අර හුඩට නිකන් අර කම්පේ ගන්න අර පොත පොතු වගේ හුඩට ඉලිපිලා අහු වෙනවා. දැන් එහෙම නෑ ડોක්ටර්.
නේ සන්තෝසයි සාදු සාදු ඉතින් ඕකනේ සොරයිසිස් මේව සම්පූර්ණයෙන් හොද කරන්නේ ඔය යට ගහන ඒවා නෙවෙයි ඉස්සල උඩ ඉඳලා උඩ ටික හොද වෙනවා රෝලුවේ නැහැ කිව්වා අතේ නැහැ කිව්වා දැන් ඒව යටට කකුල් වලට ගිහලා ඉතුරු ටිකක් හොද වෙලා යනවා මෙච්චරයි නෑ මේක ගොඩාක් සතුටුයි ඉතින් අතනම ඒ වගේ දේවල් හොද කරන්න ડોක්ටර් වගේ කෙනෙක් හින්දේවා තැංක් යූ ආ කමෙන්ට් එකටත් හදවතින් දෙන මේ කමෙන්ට් එකට ගොඩාක් තැංක් යූ මොකද මේවා වුණත් දැකලා තව ගොඩක් කට්ටිය එනවනේ ඒ පිනත් වාටයි තියෙනවා අපි ආයෙත් ඔතේ වගේ කවුරුහරි දාපු කමෙන්ට් එකක් ඉන්නවා ඒ හින්දානේ අපිට සෝමුනේ අපි දෙක දැකේ කවුරුහරි කිව්වේ හින්දානේ ආන්තෝ අන්න ඒක නැත්තම් බිලීව් කරන්නේ නැහනේ ගොඩක් කට්ටියට මේ මිත්‍යා මත මේව හොඳ වෙයිද පිස්සුද ඔහොම කියනවනේ ඉන්න බැරුව හිටිය සම්පූර්ණ සුවපත්ලා දවසෙන් මට කෝල් කරලා පුදුම සහනයක් දැම්මා කියලා ஏன்னா சூப்பர் தேவா.